බතක් සමග ව්‍යංජනයක් එකවර කුක එකේ උයා ගන්න. බතක් උයන ගමන් ඒෂියන් මල්ටිෆන්ක්ෂන් කුක එකේම තවත් ව්‍යංජනයක් හදාගන්න පුළුවන් වුණොත් ව්‍යංජනය හදන්න වැය වෙන ගෑස් ඉතුරු වෙනව නේද? මම අද ඔයාට කියන්න යන්නේ ඒෂියන් මල්ටිෆන්ක්ෂන් කුක එකේ බතක් සමග ව්‍යංජනයක් එකවර පිහගන්න විදිහ. ඉතාම සරලයි මේක. මේ ආකාරයට හාල් දමාගෙන අවශ්‍ය ප්‍රමාණයට වතුර දමන්න. ඊට පස්සේ මේ ලෙස ප්ලේට් එක තියලා ඔබ සකස් කරගත්ත ව්‍යංජනය ඒෂියන් මල්ටිෆන්ක්ෂන් කුක එක සමග නොමිලේ ලබා දෙන මේ භාජනයට දාන්න. දැන් පියනවා අහන්න. වැල් එක සීල් පැත්තට හරවල රයිස් බොත්තම ඔබන්න. බීප් නාදේ වැදුණු පස්සේ රුමාලය හැර පියන හරින්න. බලන්න බතයි ව්‍යංජනයයි දෙකම ඉදිලා නේද? තාමත් ඔයා අපේ ඒෂියන් ෆස්ට් YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. පල්ලෙහා තියෙන bell icon එක click කළොත් ඔයාලට පුළුවන් අපේ වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් බලන්න.